අයිබෝවන්. හොඳයි මගේ පුතේ, අපි මේ දැන් සෝදානම් වෙන්නේ මගේ පුතාලගේ දෙවන සතියට අදාළ අසාලිවීමේ වචන ටික ලියන්න. ඉතින් මොහොබස දෙමළ සහ ඉංග්‍රීසි විදිහට විෂයන් තුනටම අදාළ අසාලිවීම මගේ පැටවුන්ට වෙනම ටියුට් එකක් දීලා තිනවා පාඩම් කරන්න. ඉතින් අන්න ඒ නිබන්ධනයේ තියෙන වචන 5 බැගින් දෙවන සතියට අදාළ වචන 5 බැගින් තියෙනවා. ඒ ටික තමයි අපි දැන් ලියන්න වෙන්නේ. එහෙනම් අපි මුලින්ම අද දවසේ ලියමු මොහොබස වචන 5. ඒ නිසා මොහොබස අසාලිවීමේ පොත මුලින් ළඟට ගන්න. අරගෙන අද දිනේ දාලා 1 සිට 5 වන තෙක් අපි අංක යොදමු. රූලක් හැර රූලක් අංක දාන 1 2 3 4 5 විදිහට ලස්සන ඉලක්කමෙන් අංක දාන්න. ඊළඟ සතියට අදාළ වචන 5යි මේ ලියන්න ලෑස්ති වෙන්න. හරිද? ලියමු පළවෙනි වචනය. පළවෙනි වචනය මම මුලින් කියනකොට අහනවා. දෙවෙනි වතාවත් වචනයට අහුම්කම් දෙනවා. තුන්වෙනි වතාව නිවැරදිව වචනය ලියන්න. 1. බකමූණා. බකමූණා. පළවෙනි වචනය පුතේ බකමූණා. ලියන්න නිවැරදි. අපි යනවා දෙවෙනි වචනයට. කාරණාව. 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 හරි. තුන්වෙනි වචනය. දෙට අහුම්කම් දෙන්න. ඇලපිල්ල. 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 හතරවෙනි වචනය පුතේ කුරුල්ලා. කුරුල්ලා. හතරවෙනි වචනය කුරුල්ලා. පස්වෙනි වචනය කෑන්දැත්තා. කෑන්දැත්තා. පස්වෙනි වචනය කෑන්දැත්තා. හරිද මගේ පුතේ? අපෝ බලමු අපි වචන ටික නිවැරදිව ලියලාද කියලා. 1. බකමූණා. දෙවෙනි වචනය කාරණාව. තුන්වෙනි වචනය ඇලපිල්ල. 4 කුරුල්ලා. 5 කෑන්දැත්තා. හොඳයි. එහෙනම් අපි බලමු මගේ පොඩි ලියපු වචන ටික හරිද කියලා, නිවැරදිද කියලා. 1. බකමූණා. අකුරු එකිනෙකට ගෑවිලා තියෙන්න බෑ. අකුරු නිවැරදිව ලියලා තියෙන්න ඕනේ අක්ෂර වින්‍යාස. බකමූණා. 2. කාරණාව. තුන්වෙනි වචනය ඇලපිල්ල. ඇලපිල්ල. 4 කුරුල්ලා. අංක 5 කෑන්දැත්තා.
කෑන්දැත්තා. බලන්න මගේ පැටියාගේ වචන ටික හරිද කියලා. හරිනම් අපි දාමු පහෙන් කීයක් හරිද? පහෙන් කීයද? පහම හරි චුටි පැටව්. අපි දාමු මේකට ලස්සන දරුවකුත් නේද? පහම හරි. මගේ පැටියට හුඟක් සතුටුයි යන්නේ. හින්දාම තමයි ඔන්න දරුවක් හම්බුනේ. හරි. ඊළඟට අපි යනවා පුතේ අද දවසේ දෙමළ වචන පහට. ගන්න මගේ පැටියාගේ අසා ලිවීම දෙමළ වචන පොත. ඊයේ දවසේ අපි දෙමළ වචන පහක් ලිව්වා. අපි අද ලියන්නේ දෙවන සතියට අදාළ දෙමළ වචන පහ. දෙමළ වචන ලියන පොත අරගෙන අපි එකේ ඉඳලා පහ වෙනකන් නිවැරදිව අංක යොදමු. අපිට අද තියෙන්නේ විධාන පහක් ලියන්න. විධාන පහක් ලියන්න තමයි තියෙන්නේ. පළවෙනි එක පුතේ පළවෙනි වචනය යන්න කොහොමද දෙමළෙන් ලියන්නේ කියලා ලියන්න. යන්න අපි කොහොමද මේක දෙමළෙන් කියන්නේ? යන්න කියලා කොහොමද දෙමළෙන් කියන්නේ කියලා ලියන්න. සිංහල වචනෙත් ලියන්න, දෙමළ වචනෙත් ලියන්න. දෙක එන්න දෙවෙනි වචනය එන්න. හරිද පුතේ? තුන කියන්න. කියන්න කියලා අපි කොහොමද දෙමළෙන් කියන්නේ? හරිද පුතේ? හතරවෙනි වචනය ගයන්න. ගයන්න. ගයන්න කියලා කොහොමද දෙමළෙන් කියන්නේ? ගයන්න. දෙමළෙන් කියන විදිහ ලියන්න. පස්වෙනි වචනය බලන්න. හරිද බබෝ? වචන පහක් අපි ලිව්වා. යන්න, එන්න, කියන්න, ගයන්න, බලන්න. හරි නේද එහෙනම්?
බලමුද අපි දෙමළ වචන ටික හරිද කියලා. හරි. එහෙනම් බලමු මගේ පුතේ. යන්න කියන එකට අපි දෙමළෙන් කියන්නේ කොහොමද? යන්න. අපි යන්න කියන එකට දෙමළෙන් කියනවා පෝංගල් කියලානේ. මම ඊයේ පුතාට කියලා දුන්නා මේ විධානවල අන්තිමල අකුර අපි ලියන්නේ මූර්ධජ කියලා. පෝංගල්. ඊළඟට දෙක එන්න. කොහොමද එන්න කියන්නේ? වාරුංගල්. එන්න වාරුංගල්. තුන කියන්න. කියන්න කියන එක අපි දෙමළෙන් කියන්නේ සොල්ලුංගල්. සොල්ලුංගල්. හතරවෙනි එක පුතේ ගයන්න. ගයන්න කියනකොට අපි දෙමළෙන් කියන්නේ පාඩුංගල් කියලා. පාඩුංගල්. බලන්න පාරුංගල්. බලන්න මගේ පුතාගේ දෙමළ වචන පහ. එන්න, වාරුංගල්, යන්න, පොංගල්, කියන්න, සොල්ලුංගල්, ගයන්න, පාඩුංගල්, බලන්න, පාරුංගල්. එකෙක් දාමු මගේ පැටියට කීයක් හරිද කියලා. ලකුණු පහෙන් පුතාගේ හරි ගාන ලියන්න. යක් හරිද? පහම හරි පොඩෝ. අපි එකටත් ලස්සනට අරුවක් දෙමු නේද? හොඳට පාඩම් කරලා නිසා. වචන ටික හොඳට පාඩම් කරලා මතක තියාගෙන ඉන්න හින්දා අපි එකටත් ලස්සනට අරුවක් දෙමු. හරිද? නමුත් අපි ඊළඟට ලියන්න යන්නේ ඉංග්‍රීසි වචන පහ. හරිම ලේසියෙන් ලියන්න පුළුවන්. අපි ගිය සතියේ ඉඳන් පහ වෙනකම් වචන ටික ලිව්වා. අපි අද දවසේ ලියන්නේ පුතේ 5 සිට 10 තෙක් වචන. 6 සිට ස්ටාර්ට් කරනවා අපි. එහෙනම් ලියමු බලන්න පළවෙනි වචනය. 6. 6 කොහොමද ඉංග්‍රීසියෙන් ලියන්නේ? 6. දෙවෙනි වචනය 7. 7. තුන්වෙනි වචනය 8. 8. අංක 4 9. අවසාන වචනය ලියන්න පුතේ. අවසාන වචනය 10. හරි. 6 7 8 9 10. හරිද පැටියෝ? බලමුද එහෙනම් අපි. පළවෙනි වචනේ පුතේ 6. පළවෙනි පටන් ගන්න අකුර කැප්ස් ලොක් ලියන්න. 6. 6ට අපි කියනවා 6. SIX 6. 7 SEVEN 7. 7.
SEVEN සවල් 7. 8ට අපි කියනවා 8. කොහොමද 8 කැපිටල් අකුරු ලියන්නේ? Spellings EIGHT. EIGHT. පටන් ගන්න letter එක capital වලින් ලියන්න පුරුදු වෙන්න. 8. EIGHT. 9. අපිට කියනවා අපි 9. NINE. අන්තිම වචනය 10. 10ට අපි දෙවලින් කියනවා 10. TEN 10. අන්න අපි ඉංග්‍රීසි වචන 5ක් නිවැරදිව ලිව්වා. බලන්න මගේ පැටියගේ මේ වචන 5න් කීයක් හරිද කියලා. ඉංග්‍රීසි වචන 5න් කීයක් හරිද කියලා දාමු නේද අපි? 5න් කීයක් හරිද කියලා බලලා දාන්න. පහම හරි චූටියෝ මොකද කරන්නේ? ඒකට දෙමුද හැපි ෆේස් එක. පහම හරි චූටි පුතාලට ලස්සන හිනාවකුත් එක්ක ෆේස් එක. හැපි ෆේස් එක. හරි පුතේ. එහෙනම් ඔන්න අපි අද දවසේ තියුවා මොහොබස දෙන්න ඉංග්‍රීසි වචන අසාලිවෙන් පිටියට. එක වැරදි වචනයක් මගේ පුතාලා 3 වතාවක් නැවත ලියලා නිවැරදි කරන්න ඕනේ. මේ ඕනම විෂයක වැරදි එක වචනයක්. ටීචර් නිවැරදිව ලියද්දී වැරදි කරගෙන වැරදි වචන එකක් 3 වතාවකදී නැවත ලියලා නිවැරදි කරනවා. හරිද? එහෙනම් ඊළඟට අපි ලබන සතියේ සඳුදා 3 වෙනි සතියට අදාළ අසාලෙවීම වචන ටික ලියන්න උත්තර පාඩම් කරලා සූදානම් වෙලා අපි හම්බ වෙමු. එහෙනම් මගේ පැටව හැමෝටම අයුබෝවන්.